राशि चक्र नम राशि धनुलग्न धनुलग्न ओबे लग्नाधिपति गुर मेवेला गुर तेपत्न विक्रमस्थान तूंगे इति मे धनुलग्न हिमी अंत मे फेब्रवरी मसे कुहमदीलता मे अभी कथाकर हदने इति यथाश्यम की ओबे लग्नाधिपतिया तूंगे तेपत्न मेवेला ओबे ओबे हत्न नमन सकलस्वेन दकिन इति मेतु धनुलग्न हिमी अंत मे काल सीमा सीट हेत्पाक सुबाई अब यम किसी आकार सीर विशिपाक दुर्ल तत्तेनो अभी बलमू मुलिम अभी आशा शुभ पेत बल इधी धनुलग्न हिमी अंत मे काल सीमा वबगे रखिया मुलिमु रखिया अभी कमती विषय मे अभी अतन मे लग्न फलाफल बल ने लबीम कोहमद इसलाम सौख्य पाउल जीवित अद्यापन नंबर एक मे अद आदाय धनय कुहम वेदिक मुलिम अभी कथागर तो लबीम यथोशम की वोट उत्साह तरह प्रतिफल लबन लगे अद उत्साहवंत तोने लगे हेमोट उत्साहवंत लबिन् उत्साह प्रतिफल हेमोट लबिन्न उत्साहक समहार प्रतिफल लबीमें नम मे ग्रह तत्व उत्साहक तरम प्रतिफल लबन पाउगे लग्न की वो समहार की वो उत्साह बड़ा लबन ओबट तीन उत्साह तरम प्रतिफल लबन इतने सब पोड मे मस महंसी महंसी पुड़वाबट है भाई वोट पुडी गटल वाकने खमेली सह मे इवन वीदन अने येतम वब मे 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 मस असार्थक असार्थक वोट मे वब कमी मेला विनोद विनोद बरवेदी हेमोनोट मे मेकती शुभ गंड ओब हेमदे पालन विनोद एक पालन की करा थिंग रखिया ओब ओब पेवन राजकारी हरियम कर हरियम कलो अने वारे ओब मेरावे प्रधान इंगे हित दिन नब पुड कलर पीरस वेपुर कथाभ कर विनोद इंगे वन अने वेपुर पेलमेर निशाने पेलो मे तत्ते अनिपत्त हेरमाई ऐ सा मे विला नूलकूड अभिदीन हिदागन रखिया वब कल्पना समबर अन्न गमन गियो अनिवार्य जयग्रहण तीन हे भाई वब कल्पना तो समबरता तो हे गियो अनिवार्य वेटन अने ये कि मोन लग्न मेरे मेक मे मे खाले मे फेब्रवरी मस मे वब मे तत्ते तीनवा मे इधर अप्रियल मसे दुलसी दक्वा पमन विहिदेन योगे मे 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 ये राष्ट्र तत्कुत्तपड़ तीन ये राष्ट्र की देवल एम वेडियम ये राष्ट्र की राष्ट्र की तीन यम नम ये राष्ट्र की गुड़ा कोब माला बायकर दीयन मे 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 मेक व्यापार एक्र पीड़ी ये अधिक लाभ लागनी मैं ये राष्ट्र की अने बायकर तलला दान दी ये राष्ट्र की हम बायत दी ये राष्ट्र की मूण दिन हरि ज्योतिष दिन ये राष्ट्र मूण दिन विधि खीर दिन यह राष्ट्र मूड दिन ये राष्ट्रीय की असुभिमे ये राष्ट्रीय की कॉले संहार जीवित नुसी तो विधि पेरली अति कारण जायग्रहण अने राष्ट्रीय की भयवीत कारण मे राष्ट्रीय की वो बहुगीय काल भव्यान खरप अकुशाल पिंग फल दिन वोट पाड़ील दिन कॉले वोट जीवित हम पाड़ील दिन कॉले सब पाड़ी वो नरक ये तो अभी पाड़ी अब वेटेंडे समरकास्त नमो जीवित इधरियट ఇతమత్ మిహల ఆయోజన కనేన సమే ఏ రాష్ట్రక తత్తేన తప్పుడి కాలే తీయనే ఏగన భయ వెన్నేపా ఏకడ మిదెంద ధార్మిక కటయతు కన్న ఇచ్చర ఒబగే ధర్మిటను వెడే కటయతు కరన్ యాంద అసరనింద దన్ దెంద ఏతులిన్ కుసల ఎక్రస్ కరగన్న ఎతకొట ఏ రాష్ట్రకే తీన తద బలపయం గొడక్ ఆమవి ఇతిన్ ఏ హరుకొట మే ధనులగ్న హిమయన తా విశేషము కియన్నోన మే ఒబగే అర ఆకర్షణీయత్య వెడి వెను ఒబ అన్నయట ఆకర్షణ నమూత్ ఒబట ఈ ఆకర్షణీయ పవత్తాగనీమట పొడి గట్లు ఒక్కేతన ఆకర్షణీయ భావే పవత్తాగనీయమట గట్లు ఒక్కేతన హేతు తమా మే ఒబ పొడక్ ఆవేగశీలి ఒక కటయతు కర్న ఒబ ఆవేగశీలి ఒక కటయతు కర్నవా ఏకనే ఒబత్ ఎక్క ఇక్కడ ఇన్న ఒబత్ ఎక్క బెందీం మెతి కరగన్నాయవ ఒబట యటత్ కరగన్న ఉత్సాహ కరన ఒబ హెమలేం ఒబ హరీ కిలా హేతన ఏతుల ఒబ అన్నయ తలన్న ఉత్సాహ కరన ఒబట యటత్ కరగన్న ఉత్సాహ కరన ఏవగేమ మే అన్నయతే కొయిల పెట్టలేన్నదన బెలవత్ వరది
වචනයක් කිව්වත් කර යන්න ඔය තත්ත්වේ නම් මග ඇරව ගන්න වෙනවා මොකද නැත්තම් අනිවාර්යෙන්ම අර ගුටි කන්න වෙන කාලයක් ඒක ඒක අනිවාර්යයි සහ ඔබ ඔබව ඔබගේ සමීපයෙන් ප්‍රතික්ෂේප කරන කාලයක් වේ ඔබගේ ඒ තියෙන පුහු මාන්න අත්තර ගන්න එපා මාන්න අත්තරගෙන යන්න ගමන ඔබට ලැබෙන ආකර්ෂණයෙන් ප්‍රයෝජන ගන්න ආකර්ෂණය යහපත් දෙයක් පමණක් වේද ගන්න නරක දේවල් වලට දාගන්න පොයි අනියම් සම්බන්ධතා ගැටලු මතුවෙන පුළුවන් පෞල් ජීවිත කතා කරන තනු ලග්න හිමියන්ට ඒක නිසා මේ වෙලාවේ ඔබට ලැබෙන ආකර්ෂණය සමහරව වෙන්න පුළුවන් ඔබගෙන් ඔබ අමාරුවේ දාන්න ඔබගෙන් යම් සිද්ධියක් ඔබගෙන් ලබා ගන්න ආරම්භයෙන් ඔබව අර අපි කියන්නේ බ්ලැක්මේල් කරන්න බලන්න ඉන්න පුළුවන් ඒ හින්දා අනවශ්‍ය බැඳීම් වලින් විවාහකසේ එහෙම තරුණ තරුණියොත් ඉතා කල්පනාකාරී වෙන්න මොකද මේ ඔබගේ ඔබව ඔබව බය කරලා ඔබගෙන් යම් සිද්ධියක් කරගන්න උත්සාහ කරා ඔබ කරන වැරදි ඒගොල්ලෝ ඒ උලුප්පලා පෙනෙන ලෝකෙට පෙන්නනවා කියන දෙයින් ඔබව බය කරලා ඔබගෙන් යමක් කරගන්න උත්සාහ කරා ඒක නිසා බැඳීම් ඇති කරගැනීමෙන් නම් ධනු ලග්න හිමියෝ ඉතාමත් ප්‍රවේශම් වෙන්න අනවශ්‍ය මිනිස්සු පුළුවන් තරම් ඉවත් කරන්න තමන්ගේ කියන අය විතරක් ඉන්න මොකද කොච්චර ඒගොල්ලෝ හරි වුණත් වැරදි වුණත් තමන්ගේ මිනිස්සු විතරයි තමන්ට ඉතුරු වෙන්නේ ඒක නිසා හැමෝටම අහුන් ඇහුම් කන් දෙන්න අහුම් කන් දීලා ඒගොල්ලෝ කියන දේ යමක් ගත යුතු නම් ගන්න නැත්නම් ඔවුන්ගේ හිත නොරිද්දා ඒවා බැහැර කරලා ඔබ ක්‍රියාත්මක වෙන්න ඒ හැර අර අනවශ්‍ය මිනිස්සුක උපදෙස් ගන්න මේලාවේ මේ අර පාප මිත්‍රයෝ කියන්නේ අපි ඔබගෙන් යමක් ලබා ගන්න පමණක් වෙන අය ලබාගෙන අයින් වෙන්න හදන අය අන්න ඒ වගේ අය එනවා අන්න ඒ පිරිසෙන් ගොඩක් කල්පනාකාරී වෙන්න ඒගොල්ලොන්ගෙන් ඈත් වෙන්න මොකද හේතුව මේ අවුරුදු ගාණක් ඔබව නිකන් මේ ගණන්වත් ගත්තේ නැති මිනිස්සු මේ වාසි පරමාර්ථ ඇති කරගෙන ඔබට සම්බන්ධ වෙන්න උත්සාහ කරනවා ඒක නම් ඔබට පාඩුවක් තමයි සිද්ධ වෙන්නේ මොකද ඒ තුලින් ඔබගේ චරිතය පවා ගාදෙන මිනිහ හැකියාව දෙනවා ඒ වගේ මේ මේ මිත්‍ර සමාගම් මිත්‍ර කණ්ඩායම් එකතු වෙලා එක එක ඔය හිතපු නැති විදිහේ ගමන් බිමන් එ නැත්තම් ඔය සාද පවත්තන්න කියලා ඔන්න අමාරු වෙන්න පුළුවන් ධනු ලග්න හිමියෝ ඒක නිසා විශේෂයෙන්ම ඔය අනවශ්‍ය සම්බන්ධ වීම් ඒ වලින් ඈත් වෙන්න අනවශ්‍ය සාද වලින් ගමන් බිමන් යෑමෙන් ඈත් වෙන්න ඒක ගෑනු පිරිමි දෙකටම පොදුයි දෙපිරිසටම පොදුයි මොකද හේතුව යාළුවෝයගේ පිරිමි අය ගිහින් ඔතන ඔය මත් පෑන් මත්ද්‍රව්‍ය ගන්න ගිහිල්ලා කාන්තාව ගිහින් ඊට එහා ගමන් බිමන් ගිහිල්ලා ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් ඒක නිසා මේ කාල සීමා තුළ මේ ඔබට ඔබගේ ඔළුවෙන් සියල්ල පාලනය කරන්න ඕන මේ වැටෙන නෙමෙයි කියන්නේ මේ අයහපත් දේ කියන්නේ වැඩිපුර ඒ තුළ දැනගෙන යන්න ඔබ දැන් අඳුර යන ගමනකදී ඔබට මම කියනවන්න ඉදිරියේ මේ අහවල් තැන වලක් තියෙනවා පොඩ්ඩක් කල්පනා යන්න කියලා. එතකොට ඔබ පොඩ්ඩක් කල්පනා කරගල ඒ වලේ නොවැටි බේරෙන්න පුළුවන්. නැත්තම් මේ මම කියනවන්න ඔබ ගමනක් යනවා ඔන්න වහිනවා කියලාද. එතකොට ඔබට කුඩයක් අරන් ගිහිල්ලා නොතෙමීම ඉන්න බැරි වෙයි ඒ තරම් ලොකු වැස්සකද. නමුත් අර තරමක් දුරට නොතෙමී යන්න පුළුවන් තත්ත්වයක් ඇති කරගන්න එන්නේ ඒ දේ කරන්න තමයි මේ ඔබට මම මේ අයහපත් දේ පොඩ්ඩක් උලුප්පලා පෙන්නන්නේ. නැත්තම් වැරදි හිතන්න එපා. මෙයා මේ හැමදේම ඍණාත්මකව කියන අපෝ මේ ලග්න පලාපල අහලා නැහැ මුන් අපේ ඔළු කනවා. ඔහොම කියලා මම දැක කමෙන්ට්ස් දාලා තියෙනවා. එහෙම තත්ත්වයක නෙමෙයි මේ ඔබගේ යහපත දිසමයි ඒක කියන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ ව්‍යාපාර කටයුතු කරන ධනු ලග්න හිමියෝ ඔබට මේ මේ කාල සීමාව තුළ ඔබගේ ව්‍යාපාර ආරම්භ අලුත් ව්‍යාපාර කියන්නේ ඔබ ව්‍යාපාරයක් කරනවා නම් ඒ ව්‍යාපාරය ඉදිරියට ගෙන යන්න වගේම තවත් පැත්තකින් ව්‍යාපාරයක් කරන්න. කියන්නේ එක ව්‍යාපාරනේ ව්‍යාපාර අවස්ථා වෙන අවස්ථාවට යන. එහෙමත් නැත්නම් අලුතෙන් ව්‍යාපාර ආරම්භ කරගෙන ඉන්න ඇට ඉතාමත්ම සුබ කාලයක්. මොකද මේ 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 මාස 3 මේ මේ මාස 3 තුල පෙබ්‍රවාරි මාර්තු අප්‍රේල් තුල ඔබ ව්‍යාපාර ආරම්භ කරලා ඒ සැලසුම් ක්‍රියාත්මක කර යද්දී අප්‍රේල් මාසෙන් පස්සේ ඔබට ඉක්මනින් ලාභ ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. විශේෂයෙන්ම මේ කෘෂිකර්මයේ ඖෂධ එතකොට තවත් පැත්තෙන් ගත්තොත් ඔය මල් පැල ඇටි ඒ වගේ ඖෂධ පැල ඇටි එහෙමත් නැත්නම් ආහාර සඳහා වවන එක එක ශාක අන්න ඔය වගේ දේවල් විස්තුරු ශාක ඒ වගේ දේවල් සම්බන්ධ ව්‍යාපාර එහෙමත් නැත්නම් මේ අත්කම් පොළොවෙන් ලැබෙන දේවල් තියෙන මැණික් ඒ වගේ දේවල් පස් එතකොට ඒ වගේම අර ලෑන්ඩ් සේල් කරන අය කියන්නේ අපි අන්න ඒගොල්ලන්ට මේ ඒ ව්‍යාපාර ඒ සම්බන්ධ ව්‍යාපාර ආරම්භ කරන ඉතාමත් සුබ කාලයක් මේ මේ කියන්නේ මේ පෙබ්‍රවාරි මාසෙ විතර නෙමෙයි ඔබට ඉදිරි වර්ෂ කීපයක්ම සම්බන්ධ කරන්න ඉදිරියට යන්න පුළුවන් කංජි තෙල් සම්බන්ධ ව්‍යාපාර තියෙන අන්න ඉතාමත්ම හොඳ කාලයක් මේ කාල සීමාව ඔබට මේ ව්‍යාපාර කටයුතු කරගන්න රටේ තත්ත්වේ කොච්චර කඩා වැටුණත් ඔබට ඒ තුලින් ඔබගේ ව්‍යාපාරේ මම කියන්නේ මේ කාල සීමාව තුළ අධික ලාභ ලැබෙයි කියලා නෑ නමුත් ඔබට
ලාභ සහ සාර්ථකත්වයට පාර සකසා ගන්න හොඳම මාස තුන. මේ මේ මාස තුනෙන් පස්සේ ගොඩක් දුරට රට තුලත් ගැටලු ටික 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 අඩු වෙලා 2023 වෙද්දි සෑහෙන තත්යකට අපිට එන්න පුළුවන් වෙයි. මේ ප්‍රශ්න අඩු වෙයි. ඒක නිසා ඔබත් දැන් ලෑස්ති වෙන්න. මෙතනදී ඔබට යම්කිසි කාර්යයක් කරගන්න. ඒ තුල රටේ සාර්ථකත්වෙත් එක්කම ඔබගේ සාර්ථකත්වය දෙගුණ කරගන්න පුළුවන් කාල සීමාව. හැබැයි තමන්ට ව්‍යාපාර තමන්ට අවංකව කරන්න. ඒ කියන්නේ මේ මිනිස්සුන්ව තලා පෙරලා අධික ලාභ පරමාර්ථය තුළ මිනිස්සුන්ට කලුකඩ වෙළඳාම කරනවා නම් ඔබට එය తాවකාලිකයි. එය අනිවාර්යයි. ඒ වගේ කලුකඩ ව්‍යාපාර මොකද හේතුව මේ මේ කාල සීමාව තුළ අධික ලාභ පරමාර්ථය මේ රටේ භාණ්ඩයේ ගියත් වෙනවා අධික ලාභ පරමාර්ථය වෙළඳාම කරොත් මිනිස්සු මේ ලාය කරන්න දෙයක් නැතිකොට ඔබෙන් අධික ගන්නවා. නමුත් ඊළඟට මේ හිංගේ මගහැරලා යන දවසක ආයේ ඔබගේ ව්‍යාපාර ස්ථානයේ අහල පළවටත් ඉන්නේ නැතු වෙනවා. ඒක නිසා සාධාරණ ව්‍යාපාරයක් කරන්න මේ කාලේ කළු කඩ වෙළඳුම් මැද සාධාරණ වෙළඳෙක් ඔබ. එහෙනම් ඔබට හැමදාම මිනිස්සු එක අමතක කරන්නේ මේ වෙලාවේ ඔබ කරපු දේ. ඒක නිසා එතකොට ඔබට මේ తాවකාලික අධික ලාභ නැති වුණත් දීර්ඝ කාලීන ඔබ ලාභයක් ලැබෙන අධික ලාභයක් ලැබෙන තත්ත්වයට පත් වෙනවා. මේ මම එකයි කිව්වේ මේක මේ ඔබගේ ජීවිතයේ ඉදිරි වසර කීපයටම විශේෂම කිව්වොත් ඉදිරි අවුරුදු 10ටම හොඳම අඩිතලමක් යොදන්න පුළුවන් මාස 3ක් මේ යන්නේ. ඒක නිසා ඊටා කල්පනාකාරීව සාධාරණ කරයි යන්නේ. එතකොට අධ්‍යාපන කටයුතු නිරතන දනුලක් හිමියන්ට විශේෂම බලන් ඉන්නවා. ඒගොල්ලෝ මේ මොකද මේ හිටානින්දා මේ A level විභාගය කියන්නේ උසස් පෙළ විභාගයේ පෙනී සිටින බලන් ඉන්නවා මේ පෙබරවාරි මාසේ. දනුලක් හිමියන්ට මේ අධ්‍යාපන කටයුතු සඳහා ඇත්ත වශයෙන්ම ඔබට යහපත්. මොකද මේ ඔබගේ මේලයි ඔබ ගාව විභාග ලියන්න අවශ්‍ය කරන දැනුම් සම්භාරය ආයුධ ටික ඔක්කොම තියෙනවා. ගිහින් නිසි ආයුධේ භාවිතා කරන්න විතරයි තියෙන. අන්න එතනදී ඔබ කරගෙනවත් නැහැ. ආයුධේ භාවිතා කරන්න. ඔබ ගාව දැනුම ඔක්කොම තියෙනවා. ඔබ පාඩම් කරලා හැමදේම ඔබ ඔළුවේ තියෙනවා. ඔබ ගාව හැකියාවක් තියෙනවා. නමුත් ඔබට ඒක අවශ්‍ය තැනට යොදන්න ඔබ පොඩ්ඩක් කල්පනාකාරී වෙන්න. මම කියන්නේ කලබල වෙන්න එපා. විශේෂයෙන්ම ඔබගෙත් තියෙනවා මේ කලබලකාරීත්වය. ඔබ පොඩ්ඩක් මේ මං කිව්වේ ඔබ ටිකක් මේලයි ආවේගශීලී. ඔබට මේ ඔබ මේ එකපාරම පළවෙනියට දැන් ඔබ කියමුකෝ ඔබ යන විභාගය ලියන්නේ මේ පළවෙනි දකින ප්‍රශ්න ඔබ පොඩ්ඩක් ඔබට අපහසු ප්‍රශ්න. ඒ තුළ ඔබ මුළු ප්‍රශ්න පත්‍රයම අතාරිනවා. එහෙම කරන්න එපා. ඔබට පළවෙනි ප්‍රශ්නේ ඔබට මුලින්ම කියවන් කියමේදී මේක අපහසුයි කියලා තේරෙනවා. ඔබ ඒ වෙලාවේ తాවකාලික මේ ප්‍රශ්න අතාරින්න. යන්න ඊළඟ ප්‍රශ්නට. අන්න ඒ ප්‍රශ්න ලේසි. අන්න ඉස්සෙල්ලාම අපහසු ප්‍රශ්නට උත්තර ලියන්න. ඊට පස්සේ අපහසු ප්‍රශ්න වලට ඒ ගැම්මෙන් උත්තර ලියන්න. ඔබට හැකියාව තියෙනවා. ඔබ මානසික වැදවැටුනේ නැත්තම්. මානසික වැදවැටෙන්න එපා. මොකද හේතුව ඔබට දැන් මේ තියෙන මේ පීඩනත් එක තමයි ඒක අපහසු වෙන්නේ. නැත්තම් ඒව අපහසු නෑ. ඒ පීඩනය පොඩි වෙලාවකට පිට කරගන්න ඔබ කරන්න පහසු ප්‍රශ්න වලට උත්සලා උත්තර ලියන්න. ඒ තුලින් ඔබට මේ කාලේ මේ විභාග විශේෂ මුසත් පෙළ විභාගයේ පෙනී සිටින දරුදරියන්ට දනුලක් මෙහිමියන්ට ඇත්තටම ඉතාමත්ම සුබ ලෙස ඔබට ව්‍යාපාරයේ විභාගයේ ජය ගන්න හැකියාව ලැබෙනවා. ඉතින් ඊට අමතරව අපි ඔබගේ සෞඛ්‍ය තත්ත්වය කිව්වොත් මෙතන සෞඛ්‍ය තත්ත්වය තියෙන්නේ ඔබගේ මේ ඉක්මන් කාර්යත්වය තුළ අනතුරු සිද්ධ කරන්නට තියෙනවා. ඔබ ගිහිල්ලා මේ වාහන හරි වේගයෙන් පදිනා මේ කාල සීමාව තුළ. ඒ වගේම මේ ඔබ මේ කල්පනාෙන් තොරව පාර යන්නේ. ඔබ ඉක්මනින් ගමනක් යන්න හදනවා. ඔබ පාර පයිදි වටපිට බලනකොට ඔබ පාර පයින් දුසල. ඒ තුළ ඔබට මේ අනතුරු සිද්ධ වෙන්නට තියෙනවා. විශේෂයෙන්ම මේ දරුදරියෝ කල්පනාකාරී වන්න මේ කාල සීමාව තුළ මේ ඔබට මේ ඒ தත්ත්වය පාරේ යද්දි අනතුරු වෙන්න ඉඩ තියෙනවා. ඒ දෙමව්පියොත් තමන්ගේ දරුවන්ව පරිස්සම් කරගන්න. ඒ තුලින් ඔබට ඇත්තටම පුළුවන් විදිහට කල්පනාකාරී වෙන්න. පාරේ යද්දි වෙන දේවල් උරු ගන්න එපා. ඔබ යද්දි යන්නේ රැකියාව ගැන හිතන්න නැත්නම් ඔබ විභාගය ගැන හිතන්නම් නැත්නම් ඔබගේ පවුල ගැන හිතලා නම් පාරේ යන්නේ නවතින්න. නැවතිලා මේ ඔබගේ වාහනය හෝ පැත්තකින් තියලා වෙන කෙනෙක් එක්ක යන්න මේ ඒ ගමන නම් යන්න එපා. මොකද හේතුව මේ වෙලාවේ ඔබට අනතුරුදායි තත්ත්වයක් පෙන්නුම් කරන නිසා. පාරේ යද්දී නම් කල්පනාවෙන් යන්න. අවට එන දේ අනිත් අයගේ හැසිරීම ගැන කල්පනාවෙන් යන්න. ඒ අනතුරු මග හරහා ගන්න එච්චරයි ඔබට කරන් තියෙන මේ වෙලාවේ. මොකද ඔබට මේ යම්කිසි ආකාරයකින් මේ භූමිය සම්බන්ධයෙන් හදිසි ධනයක් ලැබෙන්න ඉඩ තියෙනවා. ඒක මේ මාස තුන තුළ විශේෂයෙන් සිදුවේ හැකි දෙයක්. ඔබට නොසිතුව වෙලා මේ දැන් මේ වෙලාවේ කිසිම ලැබීම් නැතත් එකපාර ලැබෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඔබ මේ භූමිය සම්බන්ධයෙන් යම්කිසි විශේෂම මැණික් පතල් සම්බන්ධ කටයුතු කරන් යන ගොවිදෙන සම්බන්ධයෙන් කටයුතු කරන් යන අයට විශේෂයෙන් මේ කාලේ ඒක ස්ථිරයි. ඒක නිසා ඔබ උත්සාහ කරන්න. ඒ හැමකොට අනිවාර්යයෙන්ම දන් දෙන්න. දන් දෙන්න කියන්නේ අදහස් කරන්නේ මෙහෙම මහා ලොකු දෙයක් නෙමෙයි. ඔබට පුළුවන් නම් එක ඔබගේ ආහාර වේලක්
ඔබ බඩගින්න ඉඳලා ඒ වේල වෙනෙක් අසරණයෙකුට කන්න නැති කෙනෙකුට දෙන්න පුළුවන් නම් අන්න ඒ තමයි ඔබට උසස්ම පින ලැබෙන. ඒ එක ඒකෙන් ලැබෙන ආනිශංශ ගැන කියලා නිම කරන්න බෑ. ඒ නිසා පුළුවන් මේ මාස හැම මාසෙම එක දවසක් යොදා ගන්න. ඔබගේ දිවා ආහාරය වේවා හෝ උදෑසන හෝ රාත්‍රී වේලා. එදා ඔබගේ ආහාරය ඔබ සම්පූර්ණ වැලකී සිටින්න. අපිට මේ වේලක් නොකා හිටියා කියලා අපිට මේ අපි මැරෙන්නේ නැහෙනේ. ඒ නිසා ඒ වේල සම්පූර්ණයෙන්ම අතාරින්න. ඒ සම්පූර්ණ අතාරලා ඒ වේල වින කෙනෙකුට නැති කෙනෙකුට පරිත්‍යාග කරලා ඔබ වතුර ටිකක් බීලා ඉඳලා බලන්න. මේ අසනීපයර කරන්න කියන නෙමෙයි බණී නැත්නම් මට අන්තිමට මේ අසනීප ලෙඩුන්ව මරන්න හදනවා කියන අසනීපය නෙමෙයි මේ නිරෝගී අය වෙන උදෙසා කියන්නේ කළ හැකි අය අනිවාර්යෙන් කරන්න බලන්න ඔබට ඒ ලැබෙන ආනිශංස මේ අවුරුද්දේ මේ මාස 12යි කරලා බලන්න ඔබට හිතා ගන්න බැරි ලැබෙයි කොච්චර අසුබ ග්‍රහ පීඩීමක් තිබ්බත් සුබ වෙන හැටි බලන්න ඒ වගේම විශේෂයෙන් මෝර පිරිත කන්ද පිරිත සූර්ය චන්ද සඳ සූර්ය පිරිත ශ්‍රවණය කරන්න හෝ සජ්ජායනය කරන්න ධම්මචක්කම් පවත්තන සූත්‍රය විශේෂයෙන්ම නිවෙස්වල නිතර ශ්‍රවණය කරන්න සජ්ජායනය කරන්න ඔබට සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් ධනු ලග්න හිමියන්ට මේ පෙබ්‍රවාරි මාසයේ පමණක් නොවේ ඉදිරි කාල සීමාවම යහපතින් යහපත උදා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.